Aibuan wala හැමදෙනාටම welcome back to my channel. So today I would like to share with you how to make this beautiful dress. ඉතින් රැඳිලා ඉන්න වීඩියෝ එක අවසන් වනතුරු ඔයාලටත් පුළුවන් මේ ලස්සන ගවුම කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මේ සඳහාද මම පාවිච්චි කරන්නේ මද බුරුලක් සහිත බේසික් බ්ලොක් එක. ඉතින් ඔයාලටත් පුළුවන් ඔයාලගේ බේසික් බ්ලොක් එක හදාගෙන මේ ලස්සන ගවුම ඉතාම පහසුවෙන් නිර්මාණය කරගන්න. ඒ වගේම ඔයාලට මතක් කරන්න ඕන මේ ගවුමට දාලා තියෙන බෝරිච්චියත් මම ඔයාලට කලින් වීඩියෝස් වල කියලා දීලා තියෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේ link එකත් මම description box එකේ දාන්නම්. ඔයාලට පුළුවන් ඒ වීඩියෝ එක බලලා මේ අත් කොටස කොහොමද පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් මතක තියාගන්න අපි මුලින්ම මේ විදිහට කඳ කොටස නිර්මාණය කරගන්න ඕනේ. ඒ වගේම මේ ඩාර්ට්ස් නිර්මාණය කරගන්නකොට බස් පොයින්ට් එක දක්වාම මේ ඩාර්ට්ස් ඇඳ ගන්න අමතක කරන්න එපා. ඉතින් මෙතනදී අපි ඩාර්ට් මැනිපුලේෂන් කියන පාඩමේ කොටසක් තමයි පාවිච්චි කරලා මේ විදිහට අපේ ගවුම නිර්මාණය කරගන්න. ඉතින් ඔයාලට පුළුවන් වැඩිදුර ඩාර්ට් මැනිපුලේෂන් ගැන ඉගෙන ගන්න දෙසැම්බර් මාසයේ පවත්වන ඩාර්ට් මැනිපුලේෂන් පාඩමට සම්බන්ධ වෙන්න. ඉතින් මේ විදිහට මම මගේ බේසික් බ්ලොක් එක උපයෝග කරගෙන වට ඇඳගත්තා. දැන් ඉදිරිපස කරගැඹුර ඔයාලට අඟල් 7 සිට 8ක් පමණ ගන්න පුළුවන්. ඉතින් මම මෙතනදී අඟල් 7ක් ගන්නවා. ඒ වගේම මෙතනදී මම මූලික කර පළලින් අඟල් භාගයක් වැඩි කර ගන්නවා. ඒ වගේම මගේ උරහිසිනුත් මම අඟල් භාගයක් අඩු කර ගන්නවා. දැන් හොඳින් බලන්න මේ විදිහට අපේ කරගැඹුරු ලකුණු කරගත්ත ස්ථානයට මම ඇල රේඛාවක් ඇඳගත්තා. ඉන ඩාටේ පටන් ගන්න තැන ඉඳලා මම එතෙන්ට A කියලා නම් කරගත්තා. ඒ වගේම මගේ කඳේ ඉතිරි කොටසට මම B කියලා නම් කරගත්තා. දැන් අපි වට කපා ගමු. ඉතින් අමතක කරන්න එපා මේ A කියලා නම් කරගත්ත කොටස අපි නැම්මකට තමා තියාගෙන කපා ගන්න ඕනේ. ඒ වගේම මෙහුම් වාසි තියාගන්න ඕන වටේටම ඒ කොටසටත්. ඒ වගේම දැන් අපි කරන්න යන්නේ මේ B කියලා නම් කරගත්ත කොටස මේ විදිහට ඉන ඩාටය පොයින්ට් එක කැපීගෙන යන විදිහට මේ විදිහට රේඛාවක් ඇඳ ගන්නවා අත්කට දක්වා. තව මේ ආකාරයට රේඛාවක් ඇඳ ගන්නවා. ඊට පස්සේ අංශ ඩාට් එකත් ඉන ඩාට් එකත් අපි කපා ගන්නවා. ඉතින් මේ විදිහට මම මුලින්ම ඉන ඩාට් එක කපා ගන්නවා. ඊට පස්සේ අංශ ඩාට් එක කපාගෙන මේ විදිහට ඒකේ අගය වසා ගන්නවා. දැන් ඔයාලට පේනවා අපිට ඉන ඩාටය ඕපන් වෙලා තියෙනවා. දැන් හොඳින් බලන්න. දැන් අපි මේ විදිහට ඉන ඩාටයත් නැවත වසා ගන්නවා. මෙන්න මේ ආකාරයට ඉන ඩාටයත් නැවත වසාගෙන ඒකේ අගයත් අපි පෙරමැදට ලබා දෙනවා. මෙන්න මේ ආකාරයට. ඊට පස්සේ බලන්න මෙන්න ඕනසි අපි පරිස්සමට කපා ගන්නවා අත්කට දක්වා. ඉතින් ඔයාලට මෙතනදී තව රේඛාවක් කැමති නම් ඇඳ ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ රැලි එන ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්. ඉතින් මෙතනදී මම මේ විදිහට තමයි හදාගෙන තියෙන්නේ. මේ ප්‍රමාණය හොඳටම ප්‍රමාණවත් වෙනවා. ඉතින් මම මේක වෙනත් කොලයක් මත තියලා දැන් අලව ගන්න ඕනේ. ඉතින් මෙතනදී අඟල් දෙකක් මම අරගෙන තියෙන අපි ඉන ඩාටයත් අංශ ඩාටයත් වසාගෙන ආපු අඟල් දෙක. ඊට පස්සේ නැවත මම අඟල් දෙකමාරක් තියාගෙන තියෙනවා. ඉතින් මේ කොටස තමයි අපේ ගැද කරගන්න පාවිච්චි කරන්නේ. ඉතින් මේ විදිහට ඔයාලා මේක සමබරව ඇඳ ගන්න ඕනේ.
ඔයාලා මේක රෙද්ද මත තියලා කපා ගන්නකොට අමතක කරන්න එපා මේ අත්කටට අංශයට කරට මේ පෙරමැදට මේ හැම තැනටම මැහුම් වාසි නිසියාකාරව තියාගන්න ඕනේ. අංශයට අඟලක් තියාගන්න පුළුවන්, ඉනට අඟල් භාගයත් අනිත් තැන්වලට අඟල් භාගෙ තියාගෙන මේ ආකාරයට කොටස් දෙකක් කපා ගන්න ඕන. ඔයාලා රෙද්ද මත තියාලා ඊට පස්සේ ඔයාලා මේක ටෙන්ෂන් එක වැඩි කරගෙන නූල ඇදගත්තට පස්සේ මේ විදිහට ඔයාලා රැලි කරගන්නවා. ඔයාලා මේක රැලි කරගන්න කලින් මේක ඕලොක් කරගත්තොත් වඩා සුදුසුයි. ඕලොක් මැෂිමක් තියෙනවා නම් ඊට පස්සේ මම ඔයාලට කියවනේ ඒ කොටස අපි පැත්තකින් කපලා තියාගත්තේ ඒ කියලා අපි නම් කරගත්තේ. ඒ කොටස අපි නැම්මට දාලා කපලා ඊට පස්සේ මේකට තියලා අපි මහ ගන්න ඕනේ. මම ඒක පසුවට කියලා දෙන්නම් කොහොමද කරගන්නේ කියලා. දැන් අපි බලමු කොහොමද සායි කොටස නිර්මාණය කරගන්න කියලා. ඉතින් මෙතනදී අපි මතක තියාගන්න මද බුරුලක් සහිත බ්ලේසික් බ්ලොක් එක තමයි පාවිච්චි කරන්නේ. එතකොට ඔයාලට විවරයක් රහිතව මේ ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට ඇඟේ ගානට නිර්මාණය කරගන්න අවශ්‍ය නම් ඔයාලට පුළුවන් මම කලින් කියලා දීලා තියෙන බුරුලක් රහිත බේසික් බ්ලොක් එක පාවිච්චි කරන්න. එතකොට ඔයාලට සිපර් එකක් අනිවාර්යයෙන්ම පිටුපස කොටසට දමා ගන්න වෙනවා. ඉතින් මෙතනදී මම දැන් නිර්මාණය කරන්නේ මගේ සායි කොටසේ ඉදිරිපස කොටස. ඉතින් ඉන ඩාට් එක මුලින්ම මේ විදිහට වසා ගන්න. ඊට පස්සේ තවත් කොලයක් මත තියලා මේ විදිහට ඔයාලගේ සායි කොටස නිර්මාණය කරගන්න. ඉතින් ස්වභාවිකවම ලැබෙන මේ A-line හැඩය මේ මෝස්තරයට ප්‍රමාණවත් වෙනවා. ඉතින් ඉදිරිපසට මේ වගේ නැම්මට තියලා කොටසකුයි මේ බ්ලොක් එකම ආධාරයෙන් පිටපසටත් ඔයාලට නැම්මට තියලා කපා ගන්න පුළුවන්. මොකද අපි විවරයක් දාන්න නැතුව මේ ගවම නිර්මාණය කරන නිසා. ඊට පස්සේ අර A නමින් නම් කරපු ඒ බ්ලොක් එක අරගෙන නැම්මට තියලා මේ විදිහට ඔයාලා කපා ගන්න ඕන. අමතක කරන්න එපා මැහුම් වාසි තියාගන්න ඕන. ඉතින් මම මෙතනදී මැහුම් වාසි තියාගන්න. So you have to make sure to keep some seam allowance all around. ඉතින් මේ මැද කොටස අපි නැම්මට තියලා තමයි ගන්න ඕනේ. එතන මේ අපි මේ හදාගත්ත කොටසින් දෙකක් අපිට අවශ්‍ය වෙනවා. දැන් අපි බලමු කොහොමද මේක ජොයින් කරපුවම තියෙන්නේ කියලා. ඉතින් මේ විදිහට ඔයාලා මේ කොටස් දෙකම හදලා මේ විදිහට ජොයින් කරගන්න ඕනේ. ඉතින් මේ විදිහට මැහුම් වාසි තියාගත්තට පස්සේ ඔයාලා නීට් එකට මහ ගන්න පුළුවන්. ඉතින් මම එක පැත්තයිනේ මෙතන නිර්මාණය කරලා තින්නේ. එතකොට අර මම කලින් කිව්වා වගේ අනිත් පැත්තෙනුත් මේ විදිහට හදලා ඔයාලා මේ A කොටසට සම්බන්ධ කරගන්න ඕන. එතකොට පැති දෙකම ඔයාලට එක පළුවක් විදිහට නිර්මාණය වෙන. ඉතින් ඔයාලට පාට දෙකක් මිශ්‍ර කරලා මේ ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. ඉතාලම අලංකාරව A කොටස A පැත්තට ඔයාලට වෙන පාටක් දාගන්න පුළුවන්. B කොටසට වෙන පාටක් දාගත්තාම මේ ගවුම ලස්සනට කැපිලා පේනවා. ඉතින් මේ පැටර්න් එක ඔයාලට වඩාත් පැහැදිලිව පේන්නේ නැත්තේ මේක මුද්‍රිත රෙද්දක් මත කරලා තියෙන නිසා. ඇත්තටම මේක ප්ලේන් ෆැබ්‍රික් එකක කරලා තියෙනවා නම් මේ මොස්තරේ ගොඩාක් ලස්සනයි. ඉතින් මම ඔයාලට ආරාධනා කරනවා මේක මුද්‍රිත රෙද්දක් මත කරන්න නැතුව පුළුවන් නම් තනිපාර රෙද්දකින් කරලා බලන්න. ඉතාලම අලංකාරව ඔයාලට මේ ගවුම නිර්මාණය කරගන්න පුළුවන්. මේ ගවුමේ තියෙන සුන්දරත්වය මැකිලා තියෙන්නේ මේ අපි printed fabric එකකින් මේක නිර්මාණය කරලා තියෙන නිසා. ඉතින් ඔයාලට මේ V shape එකට නිර්මාණය කරන මේ කොටස වෙනත් පාටකින් ඔයාලා නිර්මාණය කරුවොත් මේක ඇත්තටම ගොඩාක් ලස්සනයි. ඉතින් මම හිතනවා ඔයාලට ගොඩක් පැහැදිලි කියලා මේ ගවුම කොහොමද නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් මම කලින් කොහොමද ඊටාම පහසුවෙන් නිර්මාණය කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පුළුවන් description box එකට ගිහිල්ලා ඒ බෝරිච්චයත කොහොමද හදාගන්නේ කියලා ඉගෙන ගන්න. ඉතින් අපි බලමු දැන් පිටුපස කොටස කොහොමද කරගන්නේ කියලා. ඉතින් හරිම ලේසි. පිටුපසේ කඳ කොටස විතරයි අපිට වෙනවම නිර්මාණය කරගන්න ඕනේ. ඉදිරිපස නිර්මාණය කරපු සායි කොටසම අපිට පුළුවන් පිටුපස සඳහාත් පාවිච්චි කරන්න. ඉතින් මේ විදිහට මම පිටුපස
බ්ලොක් එක අරගෙන වට ඇඳ ගන්නවා. දැන් ඔයාලට පුළුවන් ඉන ඩාටේ ලකුණු කරගන්න. ඒ වගේම කරපළලින් ඔයාලට මතක ඇතිනේ අපි ඉදිරිපසට අඟල් භාගයක් වැඩි කරගත්තා. ඒ වගේම උරහිසුනුත් අඟල් භාගයක් වැඩි කරගත්තා. ඒ නිසා අපි පිටුපස කොටස නිර්මාණය කරනකොට ඒ විදිහටම වෙනස්කම් ඇති කරගන්න ඕනේ. ඒ වගේම අංශය හැඩ කිරීම සඳහා අඟල් භාගයක් කපාගෙන මේක හැඩ කරගන්න ඕනේ. ඉතින් මම කලින් කිව්වා වගේ පිටුපස කොටස නිර්මාණය කරන්නත් ඔයාලට පුළුවන් ඉදිරිපස සාය සඳහා ඔයාලා විසින් නිර්මාණය කරගත්ත සාය කොටසම පාවිච්චි කරන්න. ඒ වගේම අමතක කරන්න එපා ඉදිරිපස අංශයනොත් මම අඟල් භාගයක් හැඩ කෙරුවා. මේ ඒ හැඩ කරපු අවස්ථාව රෙකෝඩ් වෙලා නැහැ. ඉතින් පිටුපස අංශය හැඩ කෙරුවා වගේම අඟල් භාගයකින් ඉදිරිපස අංශය ඔයාලා අනිවාර්යයෙන්ම හැඩ කරගන්න ඕනේ. ඉතින් මං හිතනවා ලොකු දැනුමක් මේ වීඩියෝ එක තුලින් ඔයාලා ලබා ගන්න ඇති කියලා. අමතක කරන්න එපා මගේ වීඩියෝස් යාළුවොත් එක්ක ෂෙයා කරගන්න. ඒ වගේම ඔයාලා තාමත් subscribe කරලා නැත්නම් මේ channel එක ඉතින් ඔයාලට පුළුවන් subscribe කරලා ඔයාලගේ දායකත්වය මට ලබා දෙන්න. ඉතින් මේ channel එක දිගටම පවත්වාගෙන යන්නට ඔයාලට පුළුවන් අනිත් අයත් එක්ක වීඩියෝ ෂෙයා කරගෙන මට උදව් කරන්න. ඉතින් හමු වෙමු ඔයාලා හැම දිනාටම වැදගත් වීඩියෝ එකකින් නැවතත්. Thank you so much for watching this video. See you with another valuable video. Till then, take care. Bye bye.